පොඩ්කාස්ට් නාමය හරිත රහස. කතාංක අංක 6 කැරට්. ඇස් පෙනීම සහ සමේ කාන්තිය රකින සුපිරි ආහාරය. ආයුබෝවන්. සොබාදහමේ සුවය සොයා යන හරිත රහස පොඩ්කාස්ට් මාලාවේ හයවැනි කතාංගය සමගයි ඔබ අද එකතු වෙන්නේ. මම නෙත්මි. ජීවක අද අපි කතා කරන්න යන මාතෘකාව කුඩා දරුවන්ගේ ඉඳලා වැඩිහිටියන් දක්වාම හැමෝටම එක වගේ වැදගත් වෙන දෙයක් නේද? අනිවාර්යයෙන්ම නෙත්මි. ආයුබෝවන් හැමෝටම. අද අපි කතා කරන්නේ පෝෂණයෙන් පිරිපුන් කැරට් ගැන. අපි හැමෝම දන්නවා කැරට් කියන්නේ ඇස් වලට ගුණදායක ආහාරයක් කියලා. හැබැයි කැරට් කුඩු විදියට ගත්තාම එහි තියෙන පෝෂණය තවත් සාන්ද්‍රණය වෙලා තියෙනවා. බීටා කැරොටින් වල විටමින් A, vitamin C, vitamin K සහ පොටෑසියම් වලින් පිරුණු මේක සුපිරි ආහාරයක්. ඒ කියන්නේ සුපර් ෆුඩ් එකක්. ජීවක කැරට් වල තියෙන බෙටා කැරටින් අපේ ඇස් වලට වගේම සමටත් ගොඩක් ගුණයි නේද? ඔව් නෙත්මි. කැරට් වල තියෙන මේ පෝෂක කොටස් වලින් ලැබෙන වාසි බොහෝමයි. ඇස් පෙනීම. ඇස්වල පෙනීම පැහැදිලි කරන්න වගේම ඇස් වෙහෙස වීම අවම කරන්න කැරට් වල තියෙන විටමින් A සහ බීටා කැරොටින් ලොකු මෙහෙයක් කරනවා. සමේ නිරෝගීකම. සම ඇතුළතින්ම පෝෂණය කරලා ස්වභාවික පැහැපත් බවක් නැචරල් ග්ලෝ එකක් දෙන්න කැරට් උදව් කරනවා. ප්‍රතිශක්තිය. විටමින් C සහ කැරොටිනොයිඩ් නිසා සිරුරේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් වෙනවා. හදවතේ නිරෝගීකම. මෙහි තියෙන පොටෑසියම් මගින් රුධිර පීඩනය පාලනය කරලා අහිතකර කොලෙස්ටරෝල් මට්ටම අඩු කරන්නත් සහාය දෙනවා. ඒ වගේම ආහාර ජීර්ණ පද්ධතියට මෙහි තියෙන තන්තු නිසා ගොඩාක් පහසු කරනවා. ඒත් ජීවක හැමදාම කැරට් ජූස් එකක් හදාගන්න හෝ කැරට් උයන්න වෙලාවක් නැති අයට මේ පෝෂණය ලෙහෙසියෙන්ම ලබා ගන්න ක්‍රමයක් තියෙනවද? අන්න ඒක තමයි නෙත්මි වැදගත් කරුණ. දැන් අපි කැරට් වල තියෙන මේ පූර්ණ පෝෂණය කැප්සූල් විදියට ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මම මතක් කරන්න ඕන මහබල.lk වෙබ් අඩවියෙන් ඔබට උසස්ම තත්ත්වයේ කැරට් පවුඩර් කරල් මිලදී ගන්න පුළුවන්. මෙය 100%ක්ම ස්වභාවික කැරට් සාරයෙන් නිපදවන නිසා කිසිම කල් තබා ගැනීමේ රසායනික ගුණයක් මෙහි අඩංගු වෙන්නේ නෑ. ජීවක මේ මහබල නිෂ්පාදනවලත් අර අපි කලින් කතා කරා වගේ සත්ව කොටස් අඩංගු වෙන්නේ නෑ නේද? නැහැ නෙත්මි. මේවත් නිෂ්පාදනය කරන්නේ 100%ක්ම ශාකමය වීගන් කැප්සූල් පාවිච්චි කරලා. ඒ නිසා ඕනෑම කෙනෙකුට විශ්වාසයෙන් මේවා පාවිච්චි කරන්න පුළුවන්. මිලිග්‍රෑම් 500ක පූර්ණ පෝෂණය තියෙන කැප්සූල 60ක් මේ එක බෝතලයක අඩංගු වෙනවා. මේක නම් හරිම පහසු ක්‍රමයක්. එතකොට ජීවක මේවා පාවිච්චි කරන්නේ කොහොමද? ඒකත් හරිම සරලයි. කරන්න තියෙන්නේ ලේසිම දේ තමයි නිෂ්පාදනයේ අඩංගු ලේබල් එක හොඳින් කියවා බලන එක. ලේබලේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා දිනකට ගත යුතු ප්‍රමාණය සහ උපදෙස්. ඒ උපදෙස් අනුගමනය කරාම ඔබට කිසිම ගැටලුවක් නැතුව මේ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඔබට ඍජුවම මේවා ඇනවුම් කරන්නත් පුළුවන්. බොහොම ස්තුතියි ජීවක. අද අපි දැනගත්තා කැරට් කියන්නේ ඇස් වලට විතරක් නෙවෙයි, අපේ සමේ සහ මුළු ශරීරයේම නිරෝගීකමට කොයිතරම් වටිනවාද කියලා. අනිවාර්යයෙන්ම ස්වභාවික පෝෂණයෙන් පිරිපුන් ජීවිතයක් කියන්නේ සැබෑම සතුටක්. එහෙනම් අදට අපි සමුගන්නවා. හරිත රහස ඊළඟ කතාංගයෙන් තවත් වටිනා ඖෂධීය රහසක් සොයා අපි නැවත හමු වෙමු. ඔබ සැමට නිරෝගී සුවදායක දිනයක් ප්‍රාර්ථනා කරනවා..